මහා බලු කප්ටු දානය. YouTube බල්ලන්ටත් බැල්ලියන්ටත් සිවුරුකාරයන්ටත් කියන තුන් ගොල්ලා වෙනුවෙන් අද මහා බලු කපුටු දානයක් සූදානම් කළා උමන්දාවේ. What the fuck? මේ බලු කපුටු දානය අපි මෙන්න බලු කපුටු දානය දෙන පළවෙනි වෙල්මුගටියා. මෙන්න දෙවෙනි ජයග්‍රාහකයා. දැන් අම්මට හැමිනෙන්නේ නැති වෙන්න බං හුටි පුතා. උමන්දාවේ කරවල කටු දාලා බත් උයලා තොපිට කණ්ඩ ලෑස්ති කරලා ඇවිල්ලා කාපියව් පර හැත්ත. මොකද? මෝ මොකද මේ බල්ලෝ පිරිලාද පන්සලේ? යකෝ බල්ලන්ටත් එන වෙලාව තියෙනවා. බල්ලන්ට බලු විදියට සලකන එකයි මනුස්සයන්ට මනුස්ස විදියට සලකන එකයි මං හොඳට දන්නවා. මේ බල්ලෙක් නෙමෙයි මේ ගලියක් නේ. ඔව්. ඒ වුණාට බල්ලට අන්දලා තියෙන්නේ ගලියාද? මේ අපේ මේ ලැස්සුදා අයියේ නේ. ඊයේ වීඩියෝ එකක් දකිනවා මේ රටට උපදින්න නොතිබිච්ච එකෙක්. ඒ කියන්නේ උතුම් වූ බුද්ධ චීවරය පළඳින්නට සුදුසු එකෙක් නෙමෙයි. පිටුදූවේ සිරිධම්ම නොහොත් අර උත්තරීතර නමක් දෙවෙනුවට තමන්ට ආරෝපණය කරගන්නා සමන්ත භද්‍ර නෙමෙයි සමන්ත බඩ්ඩ. ඒ කියන්නේ භික්ෂුවක් හැටියට නෙමෙයි හැසිරෙන්නේ. තනිකරම ධාතු සුනඛයෙක් හැටියට. ඌ ඊයේ දවසේ තව සුනඛයෝ ටිකක් තමන්ගේ ඉන්නවනේ සූප්පුව ටිකක් සුනඛයෝ ටිකකුත් සුනඛයන්ට අන්දලා අපේ රූප දාලා බලු කපුටු දාන දීලා ඒකටම අනිත් සූප්පුවා ඉන්නවා ගලී රාජයා. ඌත් එක්ක ඇවිල්ලා හරි හරියට මේ අමනුස්ස ගති පෙන්වන්නේ මනුස්සයෙක් නෙමෙයි ඌ. තනිකර පාපලත් පුද්ගලයෙක්. මූ මේ කරන අසමජ්ජාති වැඩත් එක්ක මූට යන්න අපායක් නෑ. මූට මාර වෛරයක් තියෙනවා. වෛර තියෙන්නේ කා එක්කද? මාලිමාව අනුර කුමාරලත් එක්ක. මොකද මූ තනිකර මූ වෙලෙන්දානේ. මූ ඇවිල්ලා වෙලෙන්දා. මේ මට මොකුත් කියන්න බෑ ස්වාමීන් වහන්සේ කෙනෙක් නිසා මට මොකුත් කියන්න බෑ. මට පුළුවන් හොඳටම කියන්න. මට කුණුහරුපෙන් කියනවා මගේ අම්මටත් බයිනවා. විරාජ් පොන්න වේශික පුතා. උඹට කියන්නේ නවත්තපන් හුත්තිගේ පුතා ඕක. මේ තඩියටයි මේ වෙල්මුගටියටයි අද අපි හොඳ කෑමක් ලෑස්ති කරලා තියෙනවා. පිටිදුවේ සිරිධම්ම වෙසින් බුදුහාමුදුරුවෝ කියලා මේ රටේ මිනිස්සු ගොනාට අන්දමින් පිම්බක් ගිලින කාලකන්ණිය තොට කියන්නේ. ගෑනු ඉන්න, දරුවෝ ඉන්න කාලකණ්ණි හොර ගණයට කියන්නේ. ඔය බලු කපුටු දානේ දීපන් මහින්ද රාජපක්ෂට, නාමල් රාජපක්ෂට, සිරන්ති රාජපක්ෂට. උඹගේ ඔය ගූමන්දාවට සල්ලි දාන කළු සල්ලි අර පිටරට ඉන්න කපුටා බැසිල්ට හරිද? අන්න උන්ට දීපන්. අපිට නෙමෙයි. බල වගේ අවජාතකයෝ බිහි කරපු දෙමව්පියන්ටත් එක්කම හෙන ගහන්න ඕන. මූ බුදුදහමත් විකෘති කරමින් දැන් ඊයේ කියන බුදුහාමුදුරුවෝ පෙළපාලි ගියාලු. ඈ මහානායක හාමුදුරුවරනේ අපි ඔබ වහන්සේලාට කියන්නේ මේ දඩ බල්ලාව බැදලා දාන්න. ඔබ වහන්සේ තරහ ගිහිල්ලා ඉන්නේ තරහා ගිහිල්ලා නෙමෙයි යකෝ කියන්න ඕන එක මං කොහොමත් කියන්න ඕන වෙලාව හරියටම කියනවා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝත් ඒ කාලේ මේ වගේ ප්‍රශ්න වුණාම බුදුහාමුදුරුවෝ කොසල් රජුන්ට විරුද්ධව පෙළපාලි ගියා. දරුවෙක් හැදුවා නම් යකෝ ඒ දරුවට නම දීපන්. සිද්ධාර්ථ කුමාරයාගේ පුතා රාහුල. තාත්තා සිද්ධාර්ථ. බිසව යසෝදරා, බිරිඳ යසෝදරා. ඒක රටම දන්නවා. ඇංගුවේ නෑ. හැබැයි බුදුහාමුදුරුවෝ වැඩියට පෙනී හිටින උඹ උපන් ගෙයිම උඹේ දරුවටත් කොකා පෙන්නපු එකෙක්. දැන් ඔය පන්සලක් නෙමෙයි නෑ මෙතන චූපාරක් වගේ තමයි. දඩ බල්ලා මූට සමාව දීදී හරියන්නේ නෑ. මූ ඇවිල්ලා මහා විනාශ කරන මහා විනාශකාරී කාලකණ්ණියෙක්. ඒකට කාලකණ්ණියෝ ටිකකුත් සෙට් වෙලා තියෙනවා. එතකොට ගිය ආණ්ඩු වලින් හොඳට යැපුණනේ මොකද ව්‍යාපාර කටයුතු ටික කරගත්තා. විදේශ සේවා එක හරහා ඊශ්‍රායලයට රැකියා සඳහා යන ඒ යන අයට පුහුණුව දෙනවා කියලා සතියක දවස් 10කද කොහෙද මූ ලොකු මුදලක් ගත්තා. ලොකු මුදලක් අරන් ඒකෙන් හොඳ ව්‍යාපාර කටයුත්තක් කරගෙන ගියා. එතකොට මේ ආණ්ඩුවත් එක්ක අනුර පත් වීමත් එක්ක ඒවා ඔක්කොම ලප් තැනම ලොප් වෙලා ගියා. උගේ ව්‍යාපාර කටයුතු ටික එහෙම්ම ඇන හිටියා. එතකොට මූට එන බද්ද වෛරයක් තියෙනවා. එන ඇරියස් එකක් තියෙනවා මාලිමාවත් එක්ක. ඒ කියන්නේ කුණු ජෙප්පෝ, නාන්න නැති ජෙප්පෝ, රැවුල කපන්න නැති ජෙප්පෝ. ඊට අමතරව මූ කියනවනේ දැන් මේ මාලිමාවේ ගිණුමේ තියෙන සල්ලි දාන්න කියලා. ඒ ටික දෙන්න කියලා කියනවනේ. යකෝ මූ දන්නේ නෑ මාලිමාවේ ඒ තියෙන යාන්ත්‍රණයේ වැඩ කරන්න කොපමණ මුදලක් මාලිමාව සතු මුදල් වියදම් කරනවද කියලා පැලවත්ත සතු. මේ කාලකන්ණියා දන්නේ නෑ. මේ දේශද්‍රෝහියා, රාජ්‍ය ද්‍රෝහියා. රටට සල්ලි එවන්න එපා, ඌට සල්ලි එවන්න කියනවා. ඌ මොකද්ද කරන්නේ? ඌගේ නම ගහගෙන යූරියා බඩ්ඩ ඌට ඕන දේවල් කරනවා. මතක තියාගන්න ඉන්න අපට මඩ ගැහුවාම අපි ඒවා ලස්සනට ගඩොල් කපලා විකුණනවා උඹලාටම. හරිනේ? අපි දැන් එදා ඉඳලම ගහපු ගේම් එක. උඹලා වගේ කාලකණ්ණි මේ රටට සාපයක් සමන්ත භද්‍ර. උඹේ නම පිටිදුවේ සිරිදම්. හරිද? ඉස්සෙල්ලාම අපිට බලු කපුටු දාන දෙන්න කලින් තෝ ගිහිල්ලා තෝගේ දරුවට උප්පැන්නේ දීපන්. ඉතින් මේ දැන් ඉස්සර අපිට කෑ ගැහුවා පාරට පුළුවන් නම් අරන් කියලා තව ටිකක් මුන්ට යන්න බෑ දැන්. ගූ යන්න බෑ ඉතින් තව මාස 3යි. මේ ගූ ගහනවා. අනිවාර්යෙන්. මොකද මේගොල්ලෝ තමා මේ විනාශයට වග කියන්න ඕනේ. මුන්ට කිව්වාම පක්ෂ අරමුදල දෙන්න කියලා, ආණ්ඩුවට සල්ලි දෙන්න එපා කියන එක මුන් හදලා හයිලයිට් කරලා මුන් වට වෙලා ගැහුවා. අන්න දැන් මිනිස්සු කතා කරන්න පටන් අරන් මං කියපු එක හරි කියලා. මුගේ තියෙන මුගේම වර්ෂන් එකක් එක්ක බුදුහාමුදුරුවෝ පෙළපාලි යනවා කිව්වහම මේ දැන් ඊයේ බලු කපුටු දාන දීලා පොළු අරගෙන මූ මේ භික්ෂුවක්ද කියලා තේරෙනවද හැසිරෙනකොට? එතකොට අර උගත් මිනිසුන් බුද්ධිය මෙහෙවන ආකාරය කොහොමද මූට සල්ලි දෙනකොට මොකද්ද ඒ බුද්ධි මට්ටම කියලා හිතාගත්තාද? බුද්ධියද මන්ද බුද්ධිකමද කියලා අපිට අහන්න සිද්ධ වෙනවා. බුදුහාමුදුරුවෝ පෙළපාලි ගියා. පෙළපාලි ගියා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ තරහා ගියාද? තරහ නෙමෙයි, ප්‍රශ්නෙට උත්තර ඕන. ප්‍රශ්නෙට දැන් මේ අපි මේ පොළු තියාගෙන ගහන්න නෙමෙයි. මේ අපි ප්‍රශ්නෙට උත්තර හොයනවා. දැන් මුන් උත්තර හෙව්වේ එක එකාට ගොසිප් කියලා මඩ ගහලානේ. අන්න මං නඩු ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. අපි ඒකට යන්න. නඩු? නඩු උසාවියට අපහාස කිරීම යටතේ නඩු ඔක්කොටම. මූටද? ඔක්කොටම. මූට නඩු දාලා හරියන්නේ නෑ අන්දරනේ. දැන් මූ මටත් එක්ක දේවල් කියනවනේ. මම නම් ගන්නේ දැන් මූගේ. ඔයා නඩු දාන්නේ වන්දි ඉල්ලලානේ. මං වන්දි නඩු දාන්නේ නෑ. වන්දිත් ඉල්ලලා උසාවියට අපහාස කිරීමට විරුද්ධව අධිකරණයට ගෙනියනවා හිරේ දානවා. මේ දඩ බල්ලාට ඔරොත්තු දෙන්නේ නැති ගතියක් තියෙන. ඔරොත්තු දෙන්නේ නෑ. ඒකටම සෙට් වෙනවා අනිත් තූප්පුවා තමයි ඉරාජ්. ඉරාජ් අපි හොඳ මට මැසේජ් එකක් ආවා. ඒ කියන්නේ මං දැක්ක මැසේජ් එක මම ගත්ත බලෑ වීඩියෝ එකකින්. නිදන් කතාවක් කියනවනේ. අක්කිසුදාගේ නිදන්. අන්න ඒක මටත් ඕන කරලා තියෙන වැඩක්. මමත් ගොඩක් වෙලාවට මිනිසුන්ට අනුකම්පා කරනවා. අනේ පවුනේ කමක් නෑනේ. ඔහෙ කාලා බීලා ඇඳලා ඉන්නවනේ මුන්ගේ මේවා. ටික අපි අර මං කියන මුලින්ම ඇල්ලුවේ අර පොකට් කාරයා. පොකට් කාරයා ගිහිල්ලා හොරෙක් හොරෙක් කියන්නේ. ඉතින් මටත් ඒ හොරා ගැන, ඒ නිදන් ගේම ගැන මටත් එළියට දාගන්න උවමනාව තියෙනවා. මා ගාව සියලුම රෙකෝඩින්ග්ස් ටික තියෙනවා. ඉරාජ් කියන ධාතු සුනඛයාට ගලියට සූප්පුවට කියනවා ඉක්මනටම මේක දාපන් එළියට. What? What? හිරේ දානවා. සාමාන්‍යයෙන් මම නඩුවක් දැම්මොත් මේ මගින් නවත්තන්නේ නෑ, දිගටම ඇදන් යනවා. ඒ කියන්නේ දැන් මෙහෙම අපහාස කරනකොට දැන් ආම්දුරනේ දැන් ඔබ වහන්සේ මා වෙනස්නේ. මම නම් ආම්දුරනේ දැන් මෙයාට දිගින් දිගට මොන හරි කරපු ගමන් දෙනවා ෂොට් එක. මටත් තියෙන on the information ආයි නෑ. ආයි සුපිරිය දෙනවා දාන්න නෑ එළියට. දැන් මෙයාත් මට බයිනවා. මම නඩු වලට යන්නේ ආම්දුරනේ මම රිටර්න් එක දෙනවා. අපි ලස්සන නඩුවක් දාලා හිර කරනවා. මොකද ඔබ වහන්සේගේ ක්‍රමය ඒකද නඩු දාන එක? නීතියටනේ කරන්න ඕන. අවනීතික වැඩ කරන්න ඕනේ නෑනේ. අපිට ඒවයි ගොසිප් කරන්න බෑනේ. බෑ. අනිත් එක ස්වාමින් වහන්සේ කෙනෙක්ට බොහොම මේ නරක විදියට එහෙම ඕනේ නෑ නේ. මිනිහෙක් නෙමෙයි, මුන් සතෙක්. මුන් සත්තු, මුන් සත්තු. මහානායක හාමුදුරුවන්ට උඹ අභියෝග කළා. උඹ උඹේ පිළිමම හදාගත්ත බුදුහාමුදුරුවෝ වගේ. දැන් උඹට කියන්නේ සිරි සමන්ත භද්‍ර මුනීන්ද්‍ර. නිල් කටරොඩු මලෙන් උපන් මුනීන්ද්‍ර යානෙ කියලා තමන්ට කියලා සින්දුවකුත් ගහගත්තා. හරි. ඊළඟට උඹේ හැම වීඩියෝ එකකම යන්නේ බුදුහාමුදුරුවෝ කියලා. හරිද? සහ කාලකන්නියෝ. උඹ හොඳට මතක තියාගන්න. බල්ලෝ. උඹලා වගේ කාලකන්ණි හැත්තට එරෙහිව කතා කරන්න තමයි රාජාංගනේ හාමුදුරුවෝ ඉන්නේ. උඹලගේ උඹ මට කීයක් එව්වද මේ පන්සලට? එන්තරවාසි. දාපයියකෝ හිරේ. කන්නි බල්ලෙක් මූ දන්නේ නෑ කතා කරන්න දාන කට නිසා මූ විනාශ. මේ අපි රාජාංගනේ හාමුදුරුවෝට මෙයා විතර කතා කරන්න බැරිද? මම සහ මෙහෙමයි මම නෑ මගේ ඒවා නෑනේ. මම නීතිය ක්‍රියාත්මක කළාට අම්මා තාත්තත් හිරගෙට යනවා. දරුණු හරි. ඇයි එහෙම නීතිගරුකයි. නීතිගරුකයි. නීතියට. නීතියට වැඩ. රාජසිංහ ඔක්කොම නරක දේවල් කරලා සුද්දෝ අල්ලගෙන රාජසිංහ කොළඹට ගේනකොට ඇහුවා ඇයි මේ මේව කරේ කියලා. රාජසිංහ කිව්වා මං කිසිවක් කරේ නෑ. මම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට ප්‍රකාරව කටයුතු කළා. බුද්ධ ආගමෙත් එහෙමද තියෙන හාමුදුරුවෝ? බුදුහාමුදුරුවෝ නීතිගරුකෙක් කෙනෙක්. නීතියට වැඩ කරනවා. අපිත් මෙතන මේ බලන්න මේ බිල්ඩින් වල විශාල හරියටම නීතියට වැඩ කරනවා. ඔය අම්මට හුකන් නැතුව පලයන් හුත්තෝ යන්න. අනිත් ධාතු සුනඛයා. සමන්ත බඩ්ඩ උඹ දැන් මට එන්තරවාසී වෙලා උඹ මට දානවනේ උසාවියට අපහාස කරයි කියලා නඩු උඹ ඒක දාපන්. මමත් මේ අතට එනකම් බලන් ඉන්නේ. මොකද උඹගේ කාලය හොඳයි. උඹගේ කාලය හොඳයි. ඒ හොඳ නිසා තමයි මතක තියාගන්නේ විෂ්ණු දෙවි හාමුදුරුවන්ටත් බටකොළ කැවුවා කියලා තියෙනවනේ. උඹට බටකොළ නෙමෙයි කවන්න ඕනේ, උඹට කවන්න ඕනේ තනකොළ. උඹට තනිකර තනකොළ කවන්න ඕන. අද ස්වාමීන් වහන්සේලා දෙන්නෙක් මට කතා කරලා කිව්වා මේ යකා කරන මේ ශාසනයට කරන විනාශය මහත්තයා ගොඩක් මේ යකා ගැන එලි කරන එක හොඳයි. අපි එන්නම් කතා කරන්න කියලා කිව්වා. මේ යකා මේ කරන ශාසනයට විනාශ කරන දේ විදිය ගැන අපිටත් තියෙන පුදුම කනගාටුවක්. මෙහෙම එකෙක් සිවුර දාගෙන ඉන්ට සුදුසු නෑ. මොහුව කොතනට හරි ගාල් කරන්න ඕන මහානායක හාමුදුරුවන්ගෙනුත් ඉල්ලා සිටින්න ඕන කියලා මට එන්නම් කියලා කිව්වා. ඒක ප්‍රබුද්ධ වැඩසටහනක් හැටියට ඉදිරිපත් කරන්න. මේ ගෙවලයාගේ මේ ධාතු සුනඛයාගේ මේ සමන්ත බඩ්ඩ කියන බල්ලාගේ ඌට දෙන්න ඕනේ බලු කපුටු දානයක් නෙමෙයි. පාංශ කූලයක් දීලා අයින් කරලා දාන්න ඕනේ ඒකේ. මේක ගහන්න බැරිද මෙතන කොහේ හරි කොමඩ් එකක හරි උඩ ගහන්න බැරිද මේක? අපි දැන් මේ බල්ලෝ ඔක්කොටම කතා කරලා මුන්ට කෑම දීලා අපි පොඩ්ඩක් අතෙන්ට ගිහලා කතා කරලා ඊට පස්සේ අපි මේ ටික අරගෙන යන් කොමඩ් එකට. හරි වරෙල්ලා බල්ලෝ වරෙල්ලා වරෙල්ලා කාපල්ලා බලු කපුටු දානේ වරෙල්ලා මේ පැත්තට වරෙල්ලා මේ පැත්තට. බුර බුර වරෙල්ලා. බෝ බෝ මෙහෙට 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 මේ පැත්තේ මේ පැත්තට පලයන්. අන්න අරහෙ කෑම අරහෙ. දැන් මේකේ මේ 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 මේක මේ ගහලා තියෙන අපේ මේ ලැට් සුදාට. ඔව්. මේ අධිකරණයට අපහාස කිරීමට විරුද්ධව අපි ඒ හේතුව මේකයි. දැන් ඔය ගෑණියෙක් මොකද DNA මගුලක් කිව්වනේ. ඒක අධිකරණයෙන් මාව නිදොස් කොට නිදහස් කරපු නඩුවක්. ඒක දැන් ලංකාවේ ප්‍රසිද්ධ මිනිස්සුන්ට ළමයි ඉන්නවයි කියලා නඩු ඕන තරම් දාලා තියෙනවා බොරුවට. මහාචාර්ය කාලෝ ෆොන්සේකා. එයාට ළමයි ඉන්නවා කියලා ඒ කතන්දර තිබ්බා. මට තියෙනවා. ඒවා බොරුවට දානවා. දැන් මේ මිනිස්සු කියන කියන විදිහට ලේ දෙන්න ගියොත් එහෙම මිනිස්සු මෙතන සතියකට ගෑනු 3-4ක් ඇවිල්ලා මෙතන ළමයි ඉන්නවා කියලා ඉන්නවා. මං රහත් වුණායි කියලා. රහතන් වහන්සේ කෙනෙක් කියන්නේ කොපමණ විනයක් තියෙන ශික්ෂණයක් තියෙන හික්මීමක් තියෙන නේ. දහම අවබෝධ කරගත්ත කෙනෙක් වෙන්නවද රහත් භාවයට පත් වෙන්න මේ පිස්සු. එහෙම එකෙක් කියලා කියන්න පුළුවන්ද? ඇත්තටම මූට පිස්සු. අනුකම්පා කරලා හරියන්නේ නෑ මේ වගේ මල පිස්සන්ට. පිස්සන්ට තමයි පිස්සෝ සෙට් වෙන්නේ. පිස්සන්ට පිස්සෝ සෙට් වෙනවා. ඉතින් පිස්සෝ එළිය තියලා හරියන්නේ නෑ. පිස්සෝ එක්ක පිස්සන් කොටුවට දාන්න ඕන, නැත්තම් නීතියෙන් ක්‍රියාත්මක වෙන්න ඕන, නැත්තම් මහානායක හාමුදුරුවෝ බලන්න ඕන. මහානායක හාමුදුරුවරුනේ අපි වැඳලා කියන්න මේ සතාව, මේ කාලකන්ණියාව භික්ෂුත්වයෙන් නෙරපන්න කටයුතු කරන්න ඔබ වහන්සේලාගේ දෙපාරක් සමාව ගත්තා. මූ කරන්නේ සුපුරුදු ක්‍රියාවලියම තමයි. ඉතින් ඔය ගෑනුන්ට ලේ දෙන්න කිව්වොත් මට ලේ නැති වෙයි. පැහැදිලිද? ඈ එතකොට ඒ ලේ දෙන්න අවශ්‍ය නම් ඒක උසාවියේ කියයි. ඒක අපි කලබල දඟලන්න ඕනේ නෑ. දැන් සුදා රාජාංගනෙගේ ලේ ගන්න වෙලාව. මට තෝ මරන්න පුළුවන් නම් මං තෝ මරනවා. කන්න පුළුවන් නම් මං තෝ කනවා. මේක අපි දෙන්නෙකුට හැදුවා මෙන්න අපහාස කිරීම. රාජාංගනේ හාමුදුරන්ට ඔව්, ඔක්කොටම. සාමාන්‍යයෙන් මගේ විදියක් තමයි දැන් අර කලින් ITN එකේ කේස් එකක් දාලා නඩුවක් දැම්ම මහාචාර්යවරු 4යි. මං දැන් මතකයි. ඔව්. මං හැමෝම දැන් කකුල් ලෙව කනවා ඉල්ලාස් කරගන්න කියලා. මම ඉල්ලාස් කරන්නේ නෑ. මූ ඇවිල්ලා පට්ට ධාතු සුනඛයෙක්. සමන්ත බඩ උඹ ධාතු සුනඛයෙක්, උඹට පිස්සු. උඹ මං කියන්නේ බොරු නම් උඹ ගිහිල්ලා මනෝවෛද්‍යවරයෙක් හම්බ වෙයන් ගිහිල්ලා. විශේෂඥ මනෝවෛද්‍යවරයෙක් හම්බ වෙයන්. එතකොට තේරේවි උඹට කොපමණ පිස්සුවක් තියෙන එකෙක්ද කියලා. මොකද පිස්සාට තේරෙන්නේ නෑ පිස්සෙක් කියලා. ඒ නිසා සමන්ත බඩ උඹට පිස්සු යකෝ ගිහිල්ලා බෙහෙත් ගනි. දැන් මේ දැන් සුදා හැම ඇවිල්ලා සමාව ගත්තොත් පිස්සු දෙයි. මං සමාව දෙන්නේ නෑ. මම නීතිගරුකයිනේ. මම නීතියට හැමදාම වැඩ කරේ. නීතියේ තියෙන අධිකරණය වගේ මමත් මගෙත් නීතියක් තියෙනවා. ඒ නීතියට මං කිසි කලබලයක් නෑ. අන්තිම වෙනකම් මං සටන් කරනවා. දැන් ලක්සුදා කොහොමද තව ටික දවසකින් හාමුදුරනේ ආණ්ඩුවට බයින්න පටන් ගන්නවා. මොකද මිනිහාගේ මං දෙයක් කියන්න. ඕක ආණ්ඩුවට බයිනකොට ඔයගොල්ලෝගේ පැත්තට ගන්න එපා. නෑ නෑ. ඕකට එන්න දෙන්නේ දැන් ඔය කපටිකමට ඕක කරන්නේ ඉස්සරහට ඔය පැත්තට බැනලා ඒ පැත්තට හේතු වෙනවා. ඔය YouTube බල්ලෝ ටික ඔක්කොම එහෙම කරනවා ඉස්සරහට. අපි දැනගෙන ඉන්න ඕනේ ඒක. ඕක කොහොමද රට පනිනවා. උඹගේ කාලය කෙටි වීගෙන යනවා. ඒ කියන්නේ උඹට, ඒ කියන්නේ අර බුදුරජාණන් වහන්සේම දේශනා කරලා තියෙනවානේ මේ ශාසනය විනාශ කරන්න භික්ෂුන් වහන්සේලාම කොටසක් විසින් ඒක කරනවා කියලා. ඒ වගේ උඹලා නිගණ්ඨයෝ, උඹලා කාලකන්ණියෝ. මේ රටට උප්පත්තිය ලබන්න සුදුසු නැති එකෙක් උපත ලැබලා. ඉතින් ඒ නිසා උඹට තියෙන මේ දැඩි වෛරය අනුර කුමාර දිසානායක බල්ලා කියනවමු, ඈ කොන්ද පණ නැති එකෙක් කියලා කියනවා. උඹ කවුද යකෝ අනුර කුමාර ජනාධිපතිවරයාට කොන්ද පණ නෑ කියන්නේ? උඹට දුන්නොත් උඹ කරනවලු රට. මොන පිනට කකා ඉන්න, අනුන්ගේ දෙයින්ම කකා ඉන්න රස්සාවක් කරපන්. පින් ගුත්තරයෝ රස්සාවක් කරපන්. මදිද ටොපිය. සුදා අයියට නම් මේ සුදා ඔයාට මම කියන්නේ මේ ඔයාට නම් මේක ප්‍රශ්නයක් වෙන එකක් නෑ මිලියන 500 මොකද අර නිදන් කේස් එක. ඒක බය වුණා නේ මං එහෙම කියනකොට. ඒවා දන්නවා. වෙච්ච දේවල් ඔයා කාටද කතා කරේ ෆෝන් කෝල් ඒ ඔක්කොම තියෙනවා. වෙලාවට ඒවා එළියට දාන්නම් බය වෙන්න එපා. ඔයාගේ ඔක්කොම තියෙනවා මේ අපි ඒක ගැන පස්සේ කතා කරමු. මේ මිලියන 500ක්. එතකොට කොහොමද මේ මිලියන 500 අරන් ජනතාවට? අපි ඔක්කොම මේ ළමයින්ට පොත් දෙන්න අපිට කොච්චර සල්ලි යනවද අපි ඒවට ඒවා ගන්නවා. ගෙවල් හදලා දෙනවා මිනිස්සුන්ට. බොහොම හොඳයි ඒ වැඩෙත් හොඳයි නේ. ඒ නඩු කියන්නේ ඒකට. සාමාන්‍යයෙන් මං නඩු කියලා සල්ලි මට එහෙම හම්බෙලා තියෙනවා මන්දි. හම්බෙලා තියෙනවා මං ඒවෙන් වැඩ කරනවා අරගෙන. මිනිස්සුන්ට දෙනවා. දෙනවා. බෙදලා දෙනවා. ඒක හොඳයි. මේ වගේ මේ එතකොට අපි දැන් මේ එක යන්ත්‍ර වාසියක් අද ඒ අයට තැපෑලෙන් හෙට අනිත් වෙනකොට හම්බ වෙයි. මේකට අධිකරණ ක්‍රියාමාර්ග අරගෙන ඉවරයි. ඉරාජ් කිසි දෙයකට කලබල වෙන්න නරකයි. මං කලබල ඔයාටත් කියනවනේ. උඹලාට දරා ගන්න බෑ. එදා කැමති විදිහට ආතල් ගත්ත උඹලාට දැන් මේ ආණ්ඩුවේ මේ ජනාධිපතිගෙන් එහෙම නෑ. සා උඹලාට අනුර කුමාර දිසානායක ජනාධිපතිවරයා වහ වගේ. අනුර කුමාරට උදව් කරන රාජාංගනයේ හාමුදුරුවෝ වහ වගේ. හරිද? ඔය බලු කටු ටික බතන් ඔය බලු කපුටු දාන්නේ. කරෝල කටුත් එක්ක ගිහින් දීපන් අර උඹගේ බුදුහාමුදුරුවෝ දැන් ඉන්නේ මැද මූලනේනේ. අන්න ඌට ගිහින් දීපන්. උගේ පැටියට ගිහින් දීපන්. සමන්ත භද්‍ර නවත්තන්න බෑ. සමන්ත භද්‍ර මහා හුළඟක්, මහා ගින්නක්, මහා වර්ෂාවක්. Oh my God! මේ නඩු දාන අය ඔයගොල්ලන් නඩු ලෑස්ති. නඩු ලෑස්ති. තව නඩු දා ගන්න අවශ්‍ය උන් ඉන්නවා නම් වරෙල්ලා පොලිමේ. ඒක මං දන්නේ නෑ ඔය ප්‍රශ්නේ ඔයගොල්ලන් මේ ඉතින් මට ගැහුවොත් ඒ ස්වාමීන් වහන්සේට ඔක තමයි වෙන්නේ. මේ මිලියන 500ක් ලැස්තුදා අර නිදානේ සල්ලි වලින් ලෑස්ති කරගෙන. මතකයිනේ අපි දෙන්නම වීඩියෝ ඇහුවනේ. කියන්න එපා. ඔයා වීඩියෝ CCTV දර්ශන ෆෝන් කෝල් අහම නම් තියෙනවා කියලා නෑ, නෑ, ඔක්කොම තියෙනවා මෙයා කියන්නේ. එපා, ඔය එළියට දාන්න එපා. අපි වෙලාවට තව පොඩ්ඩක් ඉස්සරහට එනකොට දැන් අපි එතකොට ආණ්ඩුව බලා ගන්නේ නෑ මේක ආවත්. අනුන්ට බොරු කියලා බොරු බණ කියලා පිනට කකා ඉන්න තොට කියන්නේ. තොට පිනට කකා ඉන්න මිනිස්සු පිනට දෙන්නේ උඹ භික්ෂුවක් කියලා හිතාගෙන. උඹ භික්ෂුවක් නෙමෙයි. උඹට පාප කර්මය මෙහෙ පිටම පරිසම් දෙනවා. බලපිය සක්කිලියෝ තොට මැරෙන්න ඉස්සෙල්ලා පණුව ගහනවා උතුම් වූ බුද්ධ චීවරය දාගෙන මේ කරන විනාශයට. උඹට වෙලා තියෙන්නේ උඹලාගේ මුදලාලිකම නැති වෙලා තියෙනවා. උඹට ඕනේ සල්ලි විතරයි වෙන මොකුත්ම නෙමෙයි. සල්ලිම පමණයි වෙන මොකුත්ම නෙමෙයි. ඉතින් ඒ නිසා උඹට ඒ සල්ලි ආපු මාර්ගය ඇන හිටලා තියෙනවා. ඒ ඇන හිටියේ අනුර කුමාර දිසානායකලා නිසා, මාලිමාව නිසා උඹට ආපු කෝටි ගණන් ධනස්කන්ධය ඊශ්‍රායලයේ යවපු අයගේ ලක්ෂ ගණන් හම්බ කරපුවා. තෝ ඒවා උපේ ගත්ත ඒ ආදායම් මාර්ග නැති වෙලා තියෙනවා. ඒ නිසා උඹට අර වෙලා තියෙන්නේ භූමි තෙල් ගහපු ගැරන්ඩියට වෙච්ච වැඩේ වෙලා තියෙන්නේ. ධාතු සුනඛයෝ ඔබට කර්මය පරිසම් දෙනවා. ඒක එහෙම නොවෙනවා නම් අපි ඉගෙන ගත්ත බුදුදහම වෙන එකක් වෙන්න ඕන. ඉතින් ඒ නිසා බුදුන් දේශනා කරපු ඒ ධර්මයට අනුව ඔබ මේ චීවරය දාගෙන කරන මේ විනාශයට උඹට මිය යන්න පෙර ඔබට ඒ පරිසම් දීම, උඹේ, ඒ කියන්නේ උඹේ ඉදිරිය හරි ඛේද වාචකයක් වෙනවා. ඛේදනීයයි උඹේ අවසානයේ. බොහෝ දවසක පණුව ගහලා මැරෙන පණ පිටින් ඈ පණ පිටින් පණුව ගහලා මැරෙන බව මතක තියාගනින්. සක්කිලි ධාතු සුනඛ සමන්ත බඩ්ඩ උඹටයි මේ කිව්වේ..